ඔව් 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 ඔය අනේ මේ පාරවල් වල ඔහොම කෙලගෙන යන් හදිසියේ බල්ලෙක් පැන්නා. අතපය අවුලන්න වෙන්නේ. කාගේද බල්ලගේද? කෑවනම් බිව්වනම් අයින් යන් බං. පස්සේ හදිස්සියක් ඉක්මනට මට යන්න ඕන. මොනවාද අනේ පස්සේ හදිස්සි ඔයාලට මෙහෙම බෑ. මං දන්නවා එදා කේස් එකට ඔයා මාත් එක්ක පොඩි අවුලෙන් ඉන්නේ. මටත් චූටි අවුලක් තියෙනවා. ඒ කියලා මග අරින්න එපා මේ. අපි පොඩ්ඩක් කතා කරලා මෙම කරලා යන්නකෝ දැක්කාම අපිව. කෑවනම් බිව්වනම් ගෙවල් වලට යමන් බං. කොයි වෙලේත් බීගෙන අපි බයිද්ද උඹලා බිව්වම. කොයි වෙලෙත් බොන්නේ නෑ මෙයා. ඔය පඩි ගත්තාම ජුන්ඩක් දානවා. එතකොට කවද්ද උඹට පඩි? පඩි ඉතින් මං දවසේ පඩියේ දවස් පඩිකාරයා. මේ උඹේ බයිලා ඉන්න කාලයක් නෑ බං. ඊයේ රෑට කන්න ගෙන ආපු. හරි ඊයේ රෑට ගෙන ආපු එක කන්න බැරුව ගියා. මොකෝ බිව්වා. හරි උදේට කෑලත් නෑනේ. ඕම යන් අපේ ගෙදර ගිහලා පොඩි එකක් අරගෙන බජ්ජූන් ඩිට්ටක් කාලා හිමින් සැරේ කතා බහ කරලා යන්න. පස්සේ බං දැන් මේ කන්න මගුලක් කතා කර උඹ මේ බීලා ආතල් දෙනම් මට මේ ඉක්මනට යන්න ඕන හදිස්සි. ටක් ගාලා ගේ ගාවට යා ගන්න ඕන. මිනිස්සුද එහෙම හදිස්සි වෙලා කොහොමද? යන් යන් බජ්ජුන්ඩක් කමු. යන්. කන්න මගුලක් කතා කරන බං මට මාර හදිස්සියක් උඹට තේරෙන්නේ නෑ කිව්වට මං ඉක්මනට ගේ ගාවට යා ගන්න ඕන. පොඩ්ඩක් අයින් යන් බං. යකෝ ඊ රෑට කාපු කොත්තුවට බඩ ගැලැත්තිලා ඉන්න බැරුව මං මේ ගේ ගාවට යන්න හදනවා. උඹ මෙතන ඇවිල්ලා ආතල් දෙනවා. කලින් කියන්න බැරි යකෝ. යකෝ නවත්තපලා ඇඳලම කියන්න උත්සාහ කරා ඒක තමයි. උඹ මට කියන්න දුන්නද? දැන් ඉතින් උඹට කියන්න කටින් නෑ මං ඒන් තමයි.